Hi යාළුවනේ Bliss Escape YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ඉන්නේ අපේ Melbourne tour එකේ තුන්වෙනි වීඩියෝ එක. අද අපි මෙන්න මේ ලස්සන places ටික බලන්න යනවා. ඒ වගේම ඔයාලත් Great Ocean Road එකේ ගමනක් යන්න ඉන්නවා නම් මම පුංචි tips ටිකක් දෙන්නම්. ඒකත් එක්ක ලස්සන trip එකක් ඔයාලට organize කරගන්න පුළුවන් වෙයි. ඉතින් අපි අපේ ගමන Glenroe ඉඳන් මුලින්ම Apollo Bay වලට ගියේ. ඇයි ඇත්තටම අපි ගියේ වින්ටර් සීසන් එකේ නිසා අපි බීච් වල නාන්න හිතුවේ නැහැ. ඒ නිසා කෙලින්ම Apollo Bay වලට ගියා. ඒ වගේම තමයි අපි මේක එක දවසේ ට්‍රිප් එකක් විදිහට තමයි ගියේ. මොකද අපිට ඕස්ට්‍රේලියාව වල තිබුණේ ඉතාමත් සීමිත දවස් ගාණක්. ඒ නිසා අපි එක දවසේ ට්‍රිප් එකක් විදිහට තමයි Great Ocean Road එකේ ට්‍රිප් එක දාගත්තේ. ඉතින් පළවෙනි ටිප් එක තමයි ඔයාලත් මේ ගමන යන්න ඉන්නවා නම් one day trip එකක් විදිහට යන්න එපා. අඩුම තරමේ දවස් දෙකක්වත් මේකට වෙන් කරගන්න. හේතුව තමයි ගොඩක් බලන්න දේවල් තියෙනවා. ඉතින් ඔයාලත් විසිට් එකක් නම් ඇවිල්ලා ඉන්නේ. එක දවසයි නම් මේ ට්‍රිප් එකට වෙන් කරගන්න පුළුවන්. අපි වගේ මේන් highlights ටික තෝරාගෙන ඒ ටික විතරක් ඉක්මනට බලාගෙන යන්න. ඉතින් ඊළඟ ටිප් එක තමයි උදේම පිටත් වෙන එක. අපි පිටත් වෙද්දී 7 විතර වුණා. ඇත්තටම උදේ 5ටවත් පිටත් වුණා නම් අපිට තව ටිකක් ටයිම් ඉතුරු කරගන්න තිබ්බත් සහ තවත් ප්ලේසස් ටිකක් කවර් කරගන්න තිබුණා. ඉතින් අපි කිලෝමීටර් 200කට වැඩි දුරක් Apollo Bay වලට ඇවිල්ලා අපේ බ්‍රෙක්ෆාස්ට් එක ගත්තා. ඉතින් ඊළඟ ටිප් එක තමයි මේ ට්‍රිප් එක යනවා නම් ගෙදරින් කෑම ටිකක් හදාගෙන එන්න. උණු තේ එකක් පොඩි ස්නැක්ස් ටිකක් එහෙම හදාගෙන එන්න. මොකද මේ අතුරු පාරවල් වල ඇත්තටම shops හොයාගන්න හරි අමාරුයි. තිබුණත් සෙනග. ඉතින් ඔයාලට ටයිම් ඉතුරු කරගන්න පුළුවන් ගෙදරින් කෑම ටිකක් හදාගෙන ආවොත්. ඉතින් අපි කෑම කාලේ ඉවර වෙලා අපේ පළවෙනි ඩෙස්ටිනේෂන් එකට ආවා. ඒ තමයි Apollo Bay ඉඳන් Mates Rest Rainforest Walk එක. ඒ කියන්නේ ඔට්වේ රේන්ජර්ස් වල තියෙන මේ ඔට්වේ නැෂනල් පාර්ක් එකේ අපිට ඇවිදලා බලන්න පුළුවන් වෙන විදිහට වෙන් කරලා තියෙන ඒරියා එකක්. මේක මීටර් 800ක වගේ ලූප් එකක් විදිහට තියෙන වෝකින් පාත් එකක්. ඉතින් මේ වෙනකන් සිටි එකේ විතරක් ඇවිදලා තිබ්බ අපිට ඕස්ට්‍රේලියාවේ ස්වාභාවික ලස්සන බලන්න හොඳ අවස්ථාවක් වුණා මේ වෝක් එක. ඉතින් මේ රේන් ෆොරස්ට් එක ගැන වැඩිදුර විස්තර කියනවා නම් මේකේ ගොඩක් තිබුණේ ෆර්න් ට්‍රීස්. ඒ කියන්නේ මීවන වර්ග ඉතාමත් විශාල මීවන ගස් බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේ ෆොරස්ට් එකේ විශේෂත්වය කියන්නේ මෙහිදී ඔයාලට ගොඩ්වානලන්ඩ් මහද්වීපයේ තිබුණ ශාක බලා ගන්න පුළුවන් කියලා කියනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මේ ෆොරස්ට් එකේ තියෙන මාටල් බීච් කියන ගස් වර්ගය ඉතාමත් පැරණි ගස් වර්ගයක් කියලා තමයි කියන්නේ. ඒ වගේම පරණ මවුන්ටන් ඇෂ් ට්‍රීස් වලට ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔට්වේ රේන්ජර්ස් වලට ආවේනික මස් කන ගොළුබෙල් වර්ගයක් දැක ගන්නත් පුළුවන් කියලා කියනවා. ඉතින් මේ වෝකින් පාත් එක ලේසියෙන්ම ඕනම කෙනෙකුට ඇවිදින්න පුළුවන් වෝකින් පාත් එකක්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. අපි ඊළඟට Mates Rest Rainforest ඉඳන් අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට ගියා. අපි ගියේ කේප් ඔට්වේ වල තියෙන ඔට්වේ ලයිට් හවුස් එක බලන්න. ඉතින් ඇත්තටම මේකට අතුරු පාරක යන්න ඕනේ. ඉතින් ඊළඟ ටිප් එක තමයි ඔයාලා යන්න කලින් අනිවාර්යයෙන්ම Google Maps හරි ඔයක් හරි offline map එකක් download කරගෙන යන්න. මොකද මේ හරිය සිග්නල් ඇත්තෙම නැහැ. අපිත් ඇත්තටම වැරදි අතුරු පාරක ගිහිල්ලා ගොඩක් වෙලාව වේස්ට් කරගත්තා. අනිවාර්යයෙන්ම ඔෆ්ලයින් මැප් එකක් ඩවුන්ලෝඩ් කරගෙන හොඳට මේ පාරවල් ස්ටඩි කරලා එන්න. ඉතින් අපි කොහොම හරි කේප් ඔට්වේ ලයිට් හවුස් එක බලන්න ආවා.
මේ ලයිට් හවුස් එක ගැන කියනවා නම් මේ තමයි ඕස්ට්‍රේලියාව වල තියෙන පැරණිතම මේ වෙන විට විනාශ වෙලා නැතුව තියෙන ලයිට් හවුස් එක. මේක 1848 වර්ෂයේ තමයි ඉදි කරලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම ලයිට් හවුස් එකේ view point එකට තමයි ගියේ. ඒ කියන්නේ ඈතින් බලන්න පුළුවන් තැනට. ඇත්තටම ලොකු දුරක් පයින් යන්න තිබුණා. ඒ වගේම අපිට ගොඩක් ඈතට තමයි ලයිට් හවුස් එක පේනුනේ. වීඩියෝ එකට කැප්චර් වුණෙත් නැහැ. ඒ නිසා මම ෆොටෝස් දෙකක් විතර ඇඩ් කරලා තියෙනවා කොහොමද පේන්නේ කියන්නේ. ඉතින් ඊළඟ ටිප් එක තමයි මේ වගේ තැන්වල අනවශ්‍ය විදියට ටයිම් වේස්ට් කරන්න එපා. මොකද අපිටත් ලොකු වෙලාවක් මෙතන ගියා මේ ඇවිදලා බලන්න. කොහොමවත් පාර ගොඩක් ලස්සනයි. ඒ වුණාට ලොකු ටයිම් එකක් වේස්ට් වුණා. ඉතින් අපි ඊට පස්සේ ලයිට් හවුස් එකේ ඉඳන් කිලෝමීටර් 80ක් වගේ ආයෙ ආවා අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට. මේ තමයි මේ ට්‍රිප් එකේ මේන් හයිලයිට් එක. අපේ ප්‍රධාන අරමුණ වුණේ 12 apostles බලන්න එන්න. ඉතින් අපි කාර් පාක් එකේ අපේ වෙහිකල් එක නවත්තලා මුලින්ම දැක්කේ මෙන්න මේ 12 apostles බලන්න යන්න තියෙන හෙලිකොප්ටර් රයිඩ්ස්. ඉතින් ඔයාලටත් පුළුවන් හෙලිකොප්ටර් රයිඩ් එකක් බුක් කරගෙන අහසේ ඉඳන් කොහොමද මේ ඒරියා එක පේන්නේ කියලා බලන්න. ඉතින් අපි එනකොට ගොඩක් හවස් වෙලා ඒ නිසා අපිට සන්සෙට් එකත් එක්ක 12 apostles බලා ගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් රෙකමෙන්ඩ් කරන්නේ සන්සෙට් වෙලාවට මෙතෙන්ට එන්න කියලා. මොකද එතකොට ඒ හැදෙන view එක හරිම ලස්සනයි. ඉතින් 12 apostles බලන්න lookouts කීපයක් තියෙනවා. angles කීපයකින් photos ගන්න පුළුවන්. අපිත් හැමින් මේ එක lookout points වලට ගිහිල්ලා photos අරගෙන මේ ලස්සන බැලුවා. ඉතින් මම කියන්නම් 12 apostles කියන්නේ මොකක්ද කියලා. ඉතින් 12 apostles කියන්නේ මේ බීච් එක දිගේ තියෙන හුණුගල් ස්තර මුහුදට කාදනය වෙලා එහෙම නැත්නම් හුලඟ මගින් කාදනය වෙලා ගිහිල්ලා ඉතුරු වෙලා හැදිලා තියෙන මෙන්න මේ rock formations වලට. ඉතින් මේ වගේ limestone formations මේ හරියද 7ක් වගේ බලා ගන්න පුළුවන්. එනකොට මේ බීච් එක දිගේ එක විදිහට හැදුණු limestone formations ඔයාලට දිගටම බලාගෙන යන්න පුළුවන්. ඉතින් අපි 12 apostles බලලා ඊළඟ places ටිකට යන්න ගියා. ඒ කියන්නේ මේ 12 apostles හරිය මම අර කිව්වා වගේ එක එක විදිහට හැදුණු limestone formations තියෙනවා. මෙතනත් දාලා තිබුණා අපිට මේ විදිහට යන්න පුළුවන් places 5ක් වගේ.
අපි ඒ වගේම අපිට තිබුණ සීමිත කාලයත් එක්ක ප්ලේසස් දෙකක් වගේ තෝරාගෙන ගියා. අපි ඊළඟට ගියේ මෙනමෙලොක් අහත් ගෝෂ් කියන ප්ලේස් එකට. මම හිතනවා මම ඒක ප්‍රොනවුන්ස් කරපු විදිහ හරියටයි කියලා. ඉතින් මෙතනත් අතරම view points ගොඩක් තියෙනවා. ඔයාලා ටයිම් හරියට මැනේජ් කරගෙන ආවොත් මේ view points පහටම වගේ යන්න පුළුවන්. ඉතින් අපි තැන් දෙකකට වගේ තමයි ගියේ. පළවෙනි දේ අපි යනකොට beach access තිබුණේ නැහැ. ඒක renovations වලට වහලා තිබුණේ. ඒ නිසා අපිට beach එකට බැහැලා මෙතන කොහොමද පේන්නේ කියලා බලන්න යන්න බැරි වුණා. මම ඒ නිසා ඒ පල්ලයට බහින්න තියෙන තැනින් ඉඳලා ෆොටෝස් ටිකක් ඔයාලට පේන්න දාලා තියෙනවා. 2025 ඔක්තෝබර් වෙනකොට රෙනෝවේෂන් ඉවර කරලා ඕපන් කරලා තියෙනවා කියලා තමයි දැනගන්න හම්බුනේ. ඉතින් ඔයාලත් යනවා නම් අනිවාර්යයෙන්ම මේ ප්ලේසස් වලට ඇක්සස් වෙන්න පුළුවන්ද කියලා බලලා යන්න. නැත්තම් අපරාධ ට්‍රිප් එක. ඉතින් අපි මෙතන චොමනීවා ලුක්අවුට් පොයින්ට් කියන එකට ගියා. ඒ වගේම රේසර්බැක් ලුක්අවුට් කියන ප්ලේස් එකටත් ගියා. ඉතින් ඔයාලට පේනවා මේ රේසර්බැක් කියන නම හැදිලා තියෙන මේ ගල උඩ තියෙන ෂාප් එජස් වලින්. ඉතින් අපි මෙතනත් ෆොටෝස් එහෙම අරගෙන අපේ අන්තිම ප්ලේස් එකට ගියා. මොකද ගොඩක් හවස් වීගෙන ඇවිත් තිබුණේ. සහ තව ටිකකින් අඳුර වැටෙන හින්දා අපිට මුකුත් බලන්න බැරි වෙනවා. ඉතින් අපි ඊළඟට ගියේ ද ග්‍රොටෝ කියන ප්ලේස් එකට. ග්‍රොටෝ කියන්නේ ස්වභාවිකව හැදුණු ගිලා බහලා තියෙන තැනක්, වලක් වගේ තැනක්. ඉතින් කාර් පාක් එකේ ඉඳන් ටික දුරක් ඇවිදගෙන ගිහලා පහළට පඩිපෙළක් තියෙනවා. ඒකෙන් බහලා බලන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා වගේ මෙතන හුණුගල් වලින් ජනේලයක් වගේ හැදිලා තියෙනවා. ඒ අතරින් මුහුද පේනවා. හරිම ලස්සනයි. තව ටිකක් එළිය තිබුණා නම් ඊට වැඩිය හොඳට කැප්චර් කරගන්න තිබුණා. අපි යනකොට ටිකක් අඳුරයි. ඉතින් මෙතන තමයි අපේ අවසාන ප්ලේස් එක උනේ. ද ග්‍රොටෝ බලලා අපි නැවතත් ග්ලෙන්රොයි වලට එන්න පිටත් වුණා. මේක පැය 3-4ක ගමනක් වුණා. ඉතින් මම හිතනවා මේක වගේ චූටි අත්දැකීමක් වෙන්න ඇති. ඔයාලා ආය යන්න ඉන්නවා නම් හරියට ප්ලෑන් කරගෙන දවස් කිහිපයක් වෙන් කරගෙන හොඳට ඒරියා එක ස්ටඩි කරලා යන්න බලන්න තියෙන්නේ මොනවද කියලා. ඉතින් අපේ මෙල්බන් ටුවර් එකේ අන්තිම වීඩියෝ එකත් එක්ක අපි ආය හමු වෙමු. අපි යන්නේ ෆිලිප්ස් අයිලන්ඩ් වලට. මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ආයෙ හමු වෙමු.